ඉස්සල්ලාම කියන්න ඕනේ පළවෙනි දේ මම අද දාන අසයින්මන්ට්ස් අද හෝ හෙට දාන ප්‍රෝග්‍රෑමින් අසයින්මන්ට් එක කරන්න ඔයාලට for loop එක කියලා කෙනෙක් අවශ්‍ය වෙනවා. for loop එක මම මේ කියලා දෙන්න යන්නේ for loop එක කියලා. හරි ප්‍රෝග්‍රෑමින් වලට අදාළ for loop එක කියලා කෙනෙක් ගැන තමයි දැන් යන්නේ. හරි for loop එක කියන්නේ ආකාරයක ගත්ත loop එකක්. විශ්සලාගත්ත while loop එකක්. සරලව කිව්වොත් එක්තරා ආකාරයක විශ්සලාගත්ත while loop එකක්. for loop එක ලියන්නේ මෙහෙමයි. මම ලියලා පෙන්නනවා ඔයාලට උදාහරණයක් කරන්න. ඒකට තේරෙයි. මෙහෙම ලියපයි. for I in range බිංදුව 5 1 print I කියලා එකක්. මේක මම මේ ඇල්ගොරිතම් එකක් ලියන්නේ. හරි සූඩෝ කෝඩ් එකක් ලියන්නේ. මේක Python වල ලියන්නේ වෙන විදිහකට, මේක C වල ලියන්නේ තව විදිහකට, මේක Java වල ලියන්නේ තව විදිහකට. ඒක ගැන හිතන්න යන්න එපා. concept එක තේරුම් ගන්න. ඒතකොට ඔයාලට Python ගන්න ඕන නම් ඔයාලා කරන්න ඕනේ මොකද්ද? ඔයාලා for loop එක concept එක දන්නවා. Google එකට ටක් ගාලා ගන්න how to implement for loop in Python, how to implement for loop in Java, how to implement for loop in C මොකක් හරි. ඕන concept එක දැනගන්න. මේකෙදි වෙන්නේ මම මේක කරන්න මෙහෙම මම මේකට අඳලා දෙන්නම්කෝ flow chart එක. උදේ ඔයාලට තේරෙයි වැඩි. මම මෙතනින් හරියට හොඳට පේනවනේ. හරි මේ හරියෙන් දෙන්න. මේ flow chart එක සමාන කරොත් මේක මෙහෙම එකක් එන්නේ. I වල උත්තරේ 1යිලු. I වල උත්තරේ බිංදුවයිලු. I වල උත්තරේ බිංදුවයිලු. I පහට වඩා අඩුද කියලා බලනවා. පහට වඩා අඩුද කියලා බලනවා. yes නම් print කරනවා. yes නම් print කරනවා. yes නම් print කරනවා. print කළා i ටකක් එකතු කරනවා. i ටකක් එකතු කරනවා. එකතු කරලා ආපහු යවනවා මෙතෙන්ට. නෝන end වෙනවා. ඔය විදිහට තමයි flow chart එකක් ඇන්දොත් I වල අගය තියෙන බිංදුවේදී බලන්න. I වල අගය තියෙන බිංදුවේදී හරි මෙන්න මේ බිංදුව තියෙන්නේ මෙතන. හරි බිංදුව තියෙන්නේ මෙතන. එයාට අපි කියනවා starting point කියලා. starting point කියලා කියනවා පටන් ගන්න තැනට. හරිද? මෙතන තියෙන කන්ඩිෂන් එක බලන්න. අපිට චෙක් කරන කන්ඩිෂන් එක තමයි I වල අග පහට අඩුයිද කියලා. I වල අග පහට අඩුයිද කියලා තමයි චෙක් කරන්නේ. මේ පහ කොහෙන්ද එන්නේ? පහ එන්නේ මෙන්න මෙතනින්. මෙයාට අපි කියනවා terminating point එක කියලා. terminating point. ඒක නම් දෙනවා. හරි නම ගැන එච්චර හිතන්න යන්න බෑ. terminating point ඉවර වෙන තැන. ඊට පස්සේ මොකද කරන්නේ? පහට අඩුයි නම් I ව print කරනවා. දැන් while loop එක නම් ආපහු යන්න කලින් මම මෙතනින් ලියන්න ඕනේ I සමානයි I දැන් 1යි කියලා. while loop එක නම් ලියුවේ නැත්නම් loop එක හිර වෙනවනේ. loop එක endless finite loop infinite loop එකක දෙනවා. for loop එකේ ඒක ලියන්න ඕනේ නැහැ. මෙන්න මේක ඇල්ල I සමානයි I දැන් 1. මෙතන තියෙන අගය තියෙනවනේ. කීයකින්ද I වැඩි වෙන්න ඕනේ කියලා. ඒකට අපි කියනවා step count එක කියලා. step count එක කියලා. අපි step count එක ලියන්නේ මෙන්න මෙතන. මෙතන තියෙන එක තමයි step count එක. එතකොට ඔයාලට මේ විදිහට while loop එකකට යන්නේ නැති for loop එකක් අර්ථ දක්වන්න පුළුවන්. එතකොට මේකේ output එක මොකක්ද දෙන්නේ? මේකේ output එක මොකක්ද දෙන්නේ? එන output එක තමයි බලන්න. බිංදුවයි 1යි 2යි 3යි 4යි විතරයි. පහ එන්නේ නැහැ. හරි. ඒ කියන්නේ මෙතන 4 print වෙලා
4ට එකක් ඇඩ් වෙලා 5 වෙලා මෙතෙන්ට ගිහින් 5 5ට කුඩයිද කියලා වෙලා DS වෙන්නේ නෝ වෙලා ඉවර වෙනවා. හරි. බිංදුවේ ඉඳලා 5 දක්වා විතරයි යන්නේ. බිංදුවේ ඉඳලා 5 දක්වා විතරයි යන්නේ. ඒක තේරුම් ගන්න ඕනේ. එතකොට starting point එක අදාළ වෙනවා. terminating point එකට කලින් ඉවර වෙනවා. starting point එක අදාළ වෙනවා. terminating point එකට කලින් ඉවර වෙනවා. හරි. සරලයි. හරි. අදිවත් නැහැ ඒකේ. ඔකට කියන for loop එක කියලා. ඔතන සාමාන්‍යයෙන් for loop එකක භාවිතය. සාමාන්‍යයෙන් for loop එකක භාවිතය තමයි ඒක. හරි. ඉතින් මේක හෙට දාන හෙට හෝ අද දාන ඊළඟ assignments තුනට ඕන වෙයි. for loop එක ඕන වෙයි. ඔයාලා ඒක ගැන හිතලා බලලා ගාන හදන්න. හරි. හරි. ඕකේ. තව චුට්ටක් වෙලා තියෙනවා අපිට ප්‍රභාගයක් තියෙනවා. මම තව චුට්ටක් මේක පැහැදිලි කරන්නම්. ඉතින් මේක තමයි for loop එකේ මූලික භාවිතය. main use එක තමයි මේක. main use එක තමයි මේක. right? okay. ඕනේ ඉන්නවනම් ලියා ගන්න විනාඩියක් දෙන්නම්. ඕනේ ඉන්නවනම් ලියා ගන්න. ඕනේ ඉන්නවනම් ලියා ගන්න. right. for loop එකේ විශේෂ භාවිතයක් තියෙනවා. for loop එකේ විශේෂ භාවිතයක් තියෙනවා මෙහෙම. right? for loop විශේෂ භාවිතයක් තියෙනවා මෙහෙම. මම මේක කරලා තියෙන්නේ. ඔයාලට arrays කියලා data structure එකක් මම කියලා දීලා තියෙනවා කලින්. හරි arrays කියලා જાතියක්. arrays එහෙම නැත්නම් array lists කියලාත් අපිට ඔක් කියන්න පුළුවන්. දෙක පොඩ්ඩක් එකිනෙකට වෙනස්. මේ දෙන්න සමාන නැහැ. සමාන නැහැ. බලව සමානයි කියලා හිතාගත්තට අවුලකුත් නැහැ. හරි. දරව සමානයි කියලා හිතාගත්තට අවුලකුත් නැහැ. අපි අපේ සීමාවෙදී arrays ගැන හිතන්නේ නැතුව array lists ගැන හිතමු. අපේ සීමාවෙදී කියන ලොකු වෙනසක් නැහැ. හරි. ප්‍රශ්නයක් නැහැ. මේ array list එකක් ගත්තාම array list එක අපි අර්ථ දක්වන්නේ මෙන්න මෙහෙම. array list එකක් අපි ගන්න මේක දැන් අපිට පුළුවන්නේ program එකක මොකක් හරි variable එකක් ලියන්න i සමානයි 1යි කියලා. i සමානයි 1යි කියලා ලියුවොත් program එක කම්පියුටර් දන්නවා මේ i ට තියෙන integer එකක් හරි float එකක් හරි කියලා දන්නවා. හරි. i ට තියෙන integer එකක් හරි float එකක් හරි කියලා කම්පියුටර් දන්නවා. ඒ වගේ මම මෙහෙම එකක් දුන්නොත් fruits කියලා එකක් දීලා මෙන්න මෙහෙම එකක් ලියුවොත් mango pear orange කියලා එකක් ලියුවොත් මේක array list එකක් කියලා කම්පියුටරේට තේරුම් ගැනීම කුසලතාවයක් තියෙනවා. මේ array list එකක් කියලා කම්පියුටරේට තේරුම් ගන්න කුසලතාවයක් තියෙනවා. ඒත් මෙයාට කියන අපි array list එකක් කොහොමද අඳුරගන්නේ? දෙපැත්තෙන් සංගල වරහන් තියෙනවා. සංගල වරහන්නේ ස්ක්වයර් කොටු වරහන් තියෙනවා. ඇතුලේ කමා වලින් වෙන් කරපු කට්ටිය කීප දෙනෙක් ඉන්නවා. තව එකක් ලියුවොත් marks for maths කියලා එකක් ලියුවොත් marks for maths කියලා variable එකක් හදලා මට දාන්න පුළුවන් 99යි 88යි 100යි 12යි. අපි වරගෙන array list කියලා array list එකක් කියලා කියනවා. right? ප්‍රශ්නයක් නැහැ. ඊළඟට for loop එකේ තියෙන විශේෂ භාවිතයක් තමයි for loop එකේ තියෙන විශේෂ භාවිතයක් තමයි මේ වගේ array list එකක ඇතුලේ තියෙන කට්ටිය array list එකක ඇතුලේ තියෙන කට්ටිය එකින් එක එළියට ගන්න අපිට for loop එකක් පාවිච්චි එළියට ගන්න for loop එකක් පාවිච්චි කරන්න පුළුවන්. හරි. මම ලියන්න මේ විදිහට පාවිච්චි කර හැකියි. මම Python program එකක හරි මොකේක හරි මම concept එකක් හැටියට ගැන තේරුම් ගන්න.
මම කාස් කියලා ගන්නවා එක කාස් සමානයි ඇලියන් ඊට පස්සේ අපි ගමු ලාන්ස් ඊට පස්සේ අපි ගමු මාච් කියලා ඔය විදිහට ගත්තොත් අපිට මේකේ තියෙන එකින් එක කට්ටිය මෙන්න මෙහෙම ගත්ත හැකි. මම බලන්න. 4 I in cars 4 I in cars print I කියලා කෝඩ් එකක් ගහලා මේක රන් කරොත් output එක එන්නේ alien ස්පෙලිංස් නම් හරිද දන්නේ ලාන්ස් කියලා මේ එක ලයින් වල හරි ලාන්ස් මාච් හරි ඔය විදිහට output එකක් ගන්න පුළුවන් ඔය විදිහටම තව චුට්ටක් වැඩිපුර දාලා කිව්වොත් අපි මේක වෙනස් කරත් මෙහෙම බලාගෙන ඉන්න හරියට තේරුම් ගන්න මේවා මේක කාස් කියලා ගන්නෙ නැතුව මම ගත්තොත් val කියලා එකක් value කියලා අපි ගමු value 1 2 3 4 5 කියලා ගත්තොත් I in value කියලා run කරොත් මෙතන වදින්නේ 1 2 3 4 5 ගැන ඉලක්කම් ටික 1 2 3 4 5 ගැන ඉලක්කම් ටික තමයි වදින්නේ 1 2 3 4 5 කියලා තමයි වදින්නේ අපිට ඕන නම් පුළුවන් දැන් අපිට අයිට වැලියුස් වෙනස් කරන්න පුළුවන් I ගුණ කිරීම 2 කියලා එකක් ඇතුළට දැම්මොත් print කරන එක ඇතුලේ මේක දෙකෙන් ගුණ වෙලා print වෙනවා 2යි 4යි 6යි 8යි 10යි කියලා දෙකෙන් ගුණ වෙලා print කරන්නත් ප්‍රශ්නයක් නැහැ. හරි. එහෙම අවුලක් නැහැ. ඔය විදිහේ for loop එකේ විශේෂ භාවිතයක් තියෙනවා. මොකද්ද? for loop එක පාවිච්චි කරනවා array list එකක තියෙන elements එකින් එක read කරන්න. එකින් එක read කරන්න අපිට පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඒතර for loop එකක් කියවහම ඔලුවට එන්න ඕන දේවල් දෙකක් තියෙනවා. for loop එකක් අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ while loop එකක් වෙනුවට. ඉලක්කම් සංඛ්‍යාවක් generate කරගන්න. කොහෙන් හරි පටන් අරගෙන කොහාට හරි යනකම් ඉලක්කම් සංඛ්‍යාවක් එක දිගට ගොඩනගන්න තමයි for loop එක සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ. ඊට අමතරව ඔයාගේ විශේෂ තියෙනවා. ඕනම programming language එකේ arrays එහෙම නැත්නම් array lists කියලා කට්ටියක් ඉන්නවා. ඒ array list එකක හරි array එකක හරි ඇතුලේ ඉන්න කට්ටිය එකින් එක එළියට ගන්න අපි පාවිච්චි කරන for loop එක විශේෂ භාවිතයක්. හරි. ඒක ඔයාලගේ අපේ මට්ටමේදී හොඳට එළියට දාලා තියාගන්න. මෙන්න මේක පට්ට වැදගත්. මේක සෑහෙනම වැදගත් අපිට ඉස්සරහට තියෙන assignments කරන්න සහ ඔයාලට يعني මොන පැත්තට ගියත් ඒ කියන්නේ ඔයාලා software engineering කරලා ඉස්සරහට ගියත් for loop එකේ මෙන්න මේ භාවිතයන් දෙක පට්ටටම වැදගත්. ඉතින් සාමාන්‍යයෙන් development එකේදී while loop එකක් කියලා කෙනෙක් පාවිච්චි වෙන්නේ නැති තරම් ගොඩක් වෙලාවට while loops පාවිච්චි කරන්නේ නැති තරම් බොහෝ අවස්ථාවල 99%ක් අවස්ථාවල for loop එකකින් තමයි development එක කරන්නේ. ඒ නිසා for loop එකේ භාවිත දෙකක් තියෙනවා විශේෂයෙන් දැනගන්න ඕනේ. එකක් සංඛ්‍යා රේඛාවක් මොඩියුල් කරන්න කොහෙන් හරි පටන් අරන් කොතනින් හරි ඉවරන එකක්. ඒක එකක්. දෙවෙනි එක මේ වගේ කෙනෙක් කරා ආපහු එකින් එක එළියට අරගෙන කියවන්න. ඔය විදිහට භාවිත දෙකක් තියෙනවා. ඒක array list එකක් කියන්නේ මොකද්ද? ඒක කොහොමද පාවිච්චි කරන්නේ? ඒක කොහොමද index කරන්නේ? මේක බිංදුව වෙන්නේ කොහොමද? මේක 6 වෙන්නේ කොහොමද? 4 වෙන්නේ කොහොමද? ඒ ඔක්කොම මම ඔයාලට basics of programming කියලා මම YouTube එකේ දාලා තියෙන playlist එකේ ඒව ගැන ඔක්කොම විස්තරයක් සම්පූර්ණයෙන්ම තියෙනවා. ඒත් ඔයාලට ඒකෙන් කියලා ඒක තේරුම් ගන්න පුළුවන් වෙයි. මම හිතනවා ඒක පැහැදිලි ඇති කියලා.